ඔයාලා සියලුම දෙනාට සුබ දවසක්. අද මගේ දෙවෙනි ප්ලාන්ට් සේල් එක අරන් ආවා. විවිධ වර්ගයේ පැල එකතුවක් තමයි අද අරන් ආවේ. මගේ පළවෙනි මල් සේල් එකෙන් පැලගත්තු සියලුම දෙනාට බොහොම ස්තුතියි. අද මම ගෙනාවේ මේක බ්‍රොමීලියා එකක් පළවෙනි පැලය බ්‍රොමීලියා එකක් 250ක් වෙනවා. මේක හරිම ලස්සනයි. මේක වටේටම එනවා මේ වගේ පැල. මේ හැඟින් පොට් එකකට දැම්මහම හරිම ලස්සනයි. මේකත් බ්‍රොමීලියා වර්ගයක් අංක 2. ඒකේ නම් පැලයක් රුපියල් 100යි. මේකත් බ්‍රොමීලියා වර්ගයක්. මේකේ නම් මලකුත් එනවා. මේක පැලයක් වෙනවා රුපියල් 200ක්. අංක 4, අංක 4 මේකත් ලස්සනම එකක්. එක පැලයක් වෙනවා 150ක්. අංක 5 මේකෙත් පැල ගොඩ දානවා මේ වටේටම. හරිම ලස්සනයි. එතකොට මේක අංක 5 200ක් වෙනවා. මේක තනකොළ වර්ගයක්. මේ තනකොළ වර්ගයේ එක පැලයක් වෙනවා රුපියල් 100ක්. මේ පඳුරක් ගන්නවා නම් 250යි. මේක නම් හරිම ලස්සන විසිතුරු පැලයක්. මේකේ වටේට සුදු අවුට්ලයින් එකකුත් තියෙනවා කොළ ගොටු වෙලා හරිම ලස්සනයි. මේකේ පැලයක් වෙනවා රුපියල් 200ක්. මේ වර්ගෙත් ලස්සන පැලයක්. මේකේ පැලයක් 150ක් වෙනවා. අංක 8. අංක 8. අංක 9 සැන්සවේරියා. මේකෙත් අවුට්ලයින් එකක් තියෙනවා රතු පාටට. හරිම ලොකු පැල මේවා. ඒකේ එක පැලයක් වෙනවා 250ක්. 250ක් වෙනවා. 10. මේකත් ලස්සනම බ්‍රොමීලියා එකක්. අංක 10. ඒක ලොකු පොට් එකට දැම්මහම හරිම ලස්සනට එනවා ලොකුවට පැල එනවා. ඒ එක පැලයක් වෙනවා 400ක්. මේ පඳුරක්ම ගන්නවා නම් 650ට දෙනවා. අංක 11. අංක 11ත් බ්‍රොමීලියා වර්ගයක්. ඒකත් පැලයක් වෙනවා 400ක්. මේකත් ලස්සනම සැන්සවේරියා එකක්. අඩි 2ක් විතර උස පැල මේ තියෙන්නේ. ඒ එක පැලයක් වෙනවා 250ක්. මේක ඩ්වාෆ් සැන්සවේරියා එකක්. මේකේ වටේටම පඳුරු දානවා උස යන්නේ නැහැ. ඒකේ පැලයක් වෙනවා 250ක්. මේක ස්නේක් ප්ලාන්ට් එක. මේ පැලයක් වෙනවා රුපියල් 200ක්. මේක නම් ලස්සනම ඇග්ලොනිමා එකක්. මේ පැලයක් වෙනවා. මේකත් හරිම ලොකු පැල 350ක් වෙනවා. මේකත් ඇග්ලොනිමා එකක් ලස්සන රතු පාටයි කොළයි. ඒ පැලයකුත් රුපියල් 400ක් වෙනවා. අංක 17 මේක මේ පැලේ ඇලොකේසියා පැලයක් මලක් වගේ හරිම ලස්සනයි. මේ රුපියල් 200ක් වෙනවා ඒක පැලයක්. මේකත් මේ ඇග්ලොනිමා එකක්. ඇග්ලොනිමා එකක්. ඒ අංක 18 ඒ පඳුරක් වෙනවා 350ක්. 19 මේක ඇලොකේසියා වර්ගයක්. ඒකේ නම් පැල ගොඩක් නැහැ තියෙන්නේ පැල දෙකයි. ඒ එකක් රුපියල් 200ක් වෙනවා. අංක 20 මේකත් ඇලොකේසියා වර්ගයක්. ඒක පැලයක් 150ක් වෙනවා. මේක සිංගෝනියම් වර්ගයක්. ඒකේ පැලයක් වෙනවා 150ක්. පඳුරු තියෙන ඒකේ. පඳුරු වගේ ගොඩක් ඒක 150ක් වෙනවා. අංක 22 මේක ලස්සන ක්‍රෝටන් වර්ගයක්. ඒක එක පැලයක් වෙනවා 350ක්. මෙතනත් එක එක වර්ගයේ ක්‍රෝටන් පැල තියෙනවා. අංක 23 ඒක පැලයක් රුපියල් 100යි. මේක ඩ්‍රෙසීනා වර්ගයක්. අංක 24 ඒ පැලයක් වෙනවා 200ක්. මේකත් ලස්සන ක්‍රෝටන් වර්ගයක්. ඒකේ එක පැලයයි තියෙන්නේ. ඒක වෙනවා 350ක්. අංක 25. මේකත් මේ ලස්සනම ක්‍රෝටන් වර්ගයක්. මේකේ පැලයක් වෙනවා 350ක්. අංක 26. අංක 27. ලස්සන පැලයක්. මේක පරණ වෙනකොට මේ වටේටම පැල එනවා. එතකොට හරිම ලස්සනයි. ලොකු පැල. ලස්සන පැලයක්. මේක පරණ වෙනකොට මේ වටේටම පැල එනවා. එතකොට හරිම ලස්සනයි. ලොකු පැල. මේ පැලයක් වෙනවා රුපියල් 300ක්. මේ පැල එකතුවෙන් ඔයාලට අවශ්‍ය පැලයක් තියෙයි නම් මට WhatsApp එකට කෝල් කරන්න, නැත්නම් මැසේජ් එකක් එවන්න. Thank you.